විභාග බිය දරාගත නොහැකිව උසස් පෙළ සිසුවියක් පාසල් තුන්මහල් ගොඩනැගිල්ලකින් බිමට පනී බරපතල තුවාලයි. ඇසින් දුටු සාක්ෂිකරුවන් පවසන පරිදි මෙවර උසස් පෙළ විභාගයට පෙනී සිටි බම්බලපිටිය කාන්තා විද්‍යාලයක 19 හැවිරිදි සිසුවියක් අද දහවල් විද්‍යාලයේ තෙමහල් ගොඩනැගිල්ලකින් පහළට වැටීමෙන් බරපතල තුවාල ලබා රෝහල්ගත කර ඇත. මොරටුව ප්‍රදේශයේ පදිංචි ඇයගේ පාද දෙකට තුවාල වී සිදු වී ඇති අතර ඇයගේ දිවි ගලවා ගැනීම ආශ්චර්යයක් ලෙස ඔවුන් සළකති. ඇය දෙවන වරට උසස් පෙළ විභාගයට පෙනී සිටින සිසුවියක් බව අනාවරණය වී තිබේ. බම්බලපිටිය පොලිසියට අනුව මෙම අනතුර සිදුව ඇත්තේ ජීව විද්‍යා ප්‍රශ්න පත්‍රය ලබා දීමට මිනිත්තු 15කට පමණ පෙරදීය. සිසුවිය පතිත වී ඇත්තේ කාපට් අතුරන ලද මාර්ගයකට වන අතර විභාගයට මුහුණ දීමේ යම් බියක් නිසා ඇය ඉහළ මහලයෙන් පැන ඇතැයි පොලිසිය සැක පළ කරයි.